හරි. ගොඩක් අය අහනවා වාහන මිල ගණන් අඩු වෙයිද කියලා. මොකද සමහර අයට තිබුණා බලාපොරොත්තුවක් අඩු මිලට වාහන ගැනීම. ඒනොට ඒක බොඳ වෙලා ගියා වගේ එකක් පේනවා. එහෙම වුණේ ඇයි? ඒකට හේතුව තමයි අපේ රාජ්‍ය වියදම දල වශයෙන් මෙන්න මේ වගේ බිලියන් ගාණක් මම බිලියන් කියලා බී කියලා දැම්මතේදී රුපියල් බිලියන මෙන්න මේ වගේ. එහෙම නැත්නම් ට්‍රිලියන 5.5ක් මේ රාජ්‍ය වියදමේ වැඩිම ප්‍රමාණයක් වැය වෙන්නේ පඩි සඳහා. මේකට දල වශයෙන් 1000කට කිට්ටු ගාණක් යනවා බිලියන්. බිලියන් 1000කට කිට්ටු ගාණක් වේතන සඳහා පඩි සඳහා වැය වෙනවා. රජයේ සේවකයන්ගේ පඩි සඳහා. ඒතර දැන් මේ ගාන හොයාගන්න ඕනනේ. මේ ගාන හොයාගන්නේ රීගු බදු වලින් වෙනත් බදු වලින් සහ රාජ්‍ය ආයතන වල යම් ලාභ ලබන ආයතන වලින්. ඒතර මේ ගාන තාම අපිට හොරන්න බෑ. මේක නිකන් මෙන්න මේ වගේ ප්‍රමාණයක වගේ තමයි තියෙන්නේ. ඒතර මේ ඉතිරි ප්‍රමාණය පුරවන්න ණය ගන්න වෙනවා. එතකොට දැන් මේ ගැප් එක අල්ලන්න මොන හරි කරන්න ඉපේ. ණයක් කරාම හරියන්නේ නැහනේ. මේකේ ආදායම මේ 4400 කියන එක දල වශයෙන් 5500ට ගේන්න ඕන. ඒතර ඒ හින්දා තමයි වාහන ගින්නේම නැවතත් පටන් ගත්තේ. මොකද වාහන ගින්නෝ මේකට ලොකු ටැක්ස් එකක් ගහන්න පුළුවන්. දැන් සාමාන්‍ය වාහනේ වටිනාකම වගේ 100 200ත් 300ත් අතර ටැක්ස් එකක් ගහනවා. ආනේන බද්දක් ගහනවා 130ක 118ක වැට් එකක් එනවා. විතරන වැට් එක. තවත් ටැක්ස් වගේක් එනවා. ඒ වාහනේ ප්‍රමාණය අනුව මේක තව එහා මෙහා වෙනවා. ඒතර මේ වලින් උත්සාහ කරන්නේ මෙන්න මේ ගැප් එක පුරවන්න. අපිට හිතනවා මේ මෙහෙම ටැක්ස් ගහන එක හරි අසාධාරණයි කියලා. නමුත් එක පැත්තකින් බැලුවම රජයේ පැත්තෙන් මේ වියද මේ හිඟේ පුරවන්න වෙන විදිහක් නැහැ. හිඟේ පුරවන්න මේකත් අපි ගන්න එක විකල්පයක්. මේක හරීම කියනව නෙමෙයි. ඒනොට ඉතින් වෙන විකල්පයකුත් නැහෙනේ. මේ වියදම අපිට අඩු කරගන්න විදිහකුත් නැහෙනේ. යම් වියදම් අඩු කරගන්න පුළුවන්. නමුත් ඒ වුණාට ඒව බොහොම පොඩි වියදම්. බෙහෙත් සඳහා, අධ්‍යාපනය සඳහා, කියන්නේ මේ සෞඛ්‍ය සඳහා, ආරක්ෂාව සඳහා ඒ වියදම් අඩු කරන්න විදිහක් නැහැ. ඒතර රජයේ පඩි වැඩි කරනවා මිසක් අඩු කරන්න විදිහක් නැහැ. ඒතර මේ ගැප් එක පුරවන්න බදු වලින් තමයි. ඒතර වාහන බදු වලින් ලොකු ගැප් එකක් පුරවන්න පුළුවන් කියලා බලාපොරොත්තුෙන් මේවා ගෙන්නන්නේ. ඒකට බදු නැතුව ගෙන්නන්න විදිහක් නැහැ. දැන් මෙහෙම වුණාම වාහන මිල අඩු වෙන්නේ නැත්තේ මේ නිසා. දැන් අපි කියමු දැන් කලින් වාහන මිල මේ වගේ තියෙනවා දැන් මේ වගේ වෙලා. ඒතර දැන් අපි දන්නවා යමක මිල වැඩි වෙද්දි වාහනයක් කියන්නේ අත්‍යවශ්‍යම එකක් නෙමෙයි. හැබැයි අත්‍යවශ්‍ය එකක් තමයි එක පැත්තකින්. නමුත් වාහනයක් නැතුවත් අපිට ජීවත් වෙන්න පුළුවන්. අලුත් වාහනයක් ඕන කියලා එකක් නැහෙනේ. ඒ නිසා මේකට තියෙන අධික වියදම නිසා ගොඩක් අය පෙළඹෙනවා තාමත් පරණ වාහන ලබා ගන්න. ඒතර පරණ වාහන වල මිල ඒ හිමිකරුවන් අඩු කරන්නේ නැහැ. මොකද අපි දන්නවා ඉල්ලුම වැඩි නම් ඒ කියන්නේ ඒකේ මිල වැඩි වෙනවා. එහෙනම් මේ වාහන වල මිලත් පරණ වාහන වල මිලත් මෙතන තියෙන්නේ නැතුව මෙන්න මේ වගේ තැනකට ඇවිල්ලා තියෙනවා. පරණ වාහනත් මිල වැඩි වෙනවා. මොකද දැන් හැමෝටම මේක ලබා ගන්න විදිහක් නැහෙනේ. කැමති වුණත් ගන්න විදිහක් නැහැ. එහෙනම් පරණ වාහනයක් ලබාගෙන සතුටු වෙනවා. ඒතර පරණ වාහන වලට තියෙන ඩිමාන්ඩ් එක වැඩි වෙනවා දැන්. මේක ගන්න හිටපු අයටත් මේක ගන්න බෑ. මිල වැඩි අලුත් වාහන. එහෙනම් පරණ වාහන සඳහා මිල ඒ කියන්නේ ඉල්ලුම් වැඩි වෙනවා. ඉල්ලුම් වැඩි වීම හින්දා ඒකේ මිල වැඩි වෙනවා තිබ්බට වඩා. හැබැයි මේක නැති වෙනවා මෙහෙම වුණොත්. මිල අඩු වෙනවා මෙහෙම වුණොත්. මේ ටැක්ස් නැති කරොත්. ටැක්ස් අඩු කරොත්. නමුත් ටැක්ස් අඩු කරන්න විදිහක් නැහැ. මොකද මේ ගැප් එක පුරවන්න වෙන ක්‍රමයක් තියෙනවා නම් හරි. අපි තියෙනවා පාඩු ලබන ආයතන ගොඩාක්. රාජ්‍ය ආයතන. එතකොට සමහර අනවශ්‍ය වියදම් කොච්චරනොත් තියෙන්න පුළුවන්. ඒ කියන්නේ කෙලින්ම ඇමතිවරු හා മന്ത്രിවරු සමහර ජනාධිපතිවරයා එහෙම නාස්ති නොකරත් ආයතන වල යම් නාස්ති වෙනවා. එතකොට ඒ නිසා මේක නිකන් එහෙම අපි හිතුවට අඩු කරන්න බෑ. දැන් අපි හිතමු ජනාධිපති ආරක්ෂක වියදම අඩු කරා කිව්වට ඉතින් ඒකේ ඇත්තම 1.5යි තියෙන්නේ. 1.5යි. ඒකත් ඇත්තම ආරක්ෂක අංශයට ආපහු තල්ලු වෙනවා. ඒකට ඒකේ වෙනසක් වෙන්නේ නැහැ. හරි. ඒතර ඒ ජනාධිපති ආරක්ෂක අංශය අඩු කරා කියලා එහෙම වෙනසක් උනේ නැහැ වියදමේ.
එතකොට දැන් අපි දන්නවා දැන් මේක අඩු කරන්න විදිහක් නැහැ. හැබැයි අපි බලමු වෙන අවස්ථාවක් ප්‍රායෝගික නොවන අවස්ථාවක්. අපි හිතමු දැන් වෙන රටක්, දියුණු රටක. දියුණු රටක මේ ටැක්ස් එක අඩුයි. මේ ටැක්ස් එක මෙහෙම ගහන්නේ නැහැ. දියුණු රටක. එතකොට මොකද වෙන්නේ? දියුණු රටක මෙන්න මෙහෙම වෙන්නේ. දැන් වාහනයක් එනවා, ඒවා අනිත් පරණ වාහන වලට මිල වැඩි. මේක අලුත් වාහනේ. new vehicle. හැබැයි මොකද වෙන්නේ දැන් අලුත් වාහන ආපු ගමන් හරිද? හැමෝම මේක ගන්න පිළිබින මොකද මේ මිල එච්චර අධික නැහැ. එහි තියෙන ස්ටෑන්ඩඩ්ස් ඔෆ් ලිවිං එහෙම නැත්නම් තියෙන ජීවන තත්ත්වය අනුව ඒගොල්ලන්ගේ මුදල් යහමින් හම්බෙනවා. මේ වාහනයක් ගන්නවා කියන එක ලොකු දෙයක් නෙමෙයි වෙන්න පුළුවන්. හැබැයි ටික කාලෙකින් මොකද වෙන්නේ? මේ වාහනේ එක්ක ඊගා වරුද්ද දෙනවා ඊගා මොඩල් එක. ඒතර දැන් හැමෝම මේක තමයි ගන්න බලන්නේ. ඒතර මේ වාහන තියෙන අයට මේක විකුණලා මේක ගන්න හිතුනොත් මේකද මේක ගන්න කවුරුත් එන්නේ නැහැ නේ. මේක කොහොමද බහිනවා? මොකද මේක ඩිමාන්ඩ් එකක් නැහැ. ඉල්ලුමක් නැහැ. මේක ඇත්තේ මේ හේතුව හින්දාම මේ ගත්ත දවසේ ඉඳන් බහිනවා. පාරට මේ වාහනේ දාපු දවසේ ඉඳන් මිල බහිනවා. සමහර ටොයෝටා වල හොන්ඩා වල වගේ ටිකක් මිල බැසීමේ වේගය ටිකක් අඩුයි. යුරෝපියන් වාහන වල එහෙම මේ සෑහෙන යුරෝපා වාහන තියෙනවනේ ඒව ටිකක් වේගයෙන් බහිනවා. මොකද මේ ජපන් වාහන වල පෙට්‍රල් වැඩ කරන සාමාන්‍යයෙන් හොඳයි. මේන්ටනන්ස් කොස්ට් එක තියෙන්නේ. ඒක සාමාන්‍යයෙන් ඒ කියන්නේ වාහන නඩත්තු වියදම් ඒවා අඩුයි. අන්න ඒ හේතු හින්දා ඒව ටිකක් බහින වේගය අඩුයි. නමුත් අලුත් මොඩල් එකක් ආපු ගමන් හැමෝටම මේක ගන්න පුළුවන්. අෆෝඩබල් කියලා කියන්නේ ඒකට අපිට මුදල් යොදවන්න පුළුවන් හැකියාව තියෙනවා. ඒක මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. ඒතර කවුරුත් මේ පරණ වාහනයක් ගන්න පෙළඹෙන්නේ නැහැ. එඳ පරණ වාහන මිල වේගෙන් අඩු වෙනවා. මේ හරි ඒ නිසා මේක බලාගෙන ඉන්නකොට අපි අවුරුද්දකදී සාමාන්‍යයෙන් 140ක් විතර අඩු වෙන අවස්ථා තියෙනවා. සමහර වාහන 10%ක් විතර අඩු වෙනවා. නමුත් අවුරුදු අපි 6-7ක් යනකොට මේක වටිනාකමක් නැහැ වගේ. ගොඩක් අඩු වෙනවා. ඉතින් ඒ හේතුව තියෙන්නේ මොකද මේ ඒගොල්ලන්ගේ ආර්ථික මට්ටම අනුව අලුත් වාහනයකට මුදල් යෙදීමේ හැකියාව තියෙනවා. දැන් අපිට මෙතනදී වෙන්නේ මේ ටැක්ස් වැඩි හින්දා බොහොම අඩු පිරිසකට විතරයි මේ අලුත් වාහනයකට මුදල් යොදවන්න පුළුවන්. ඒතර හැමෝම බලනවා ඊට පස්සේ රයිට් අපිට අලුත් වාහනයක් නැති වුණාට කමක් නැහැ. අපි පරණ වාහනයකට යනවා. ඒක පරණ වාහන සඳහා ඉල්ලුම වැඩි හින්දා මේකේ මිල වැඩි වෙනවා. දැන් මේ වෙන රටක වෙන්නේ අලුත් කියන්නේ පරණ වාහන සඳහා ඉල්ලුම දැන් මේක තමයි ඊගවට එන අලුත් එක අපි හිතුවේ මේක 2024 මේක 2025 මොඩල් එක. ඒතර මේකෙද්දි මේක ඩිමාන්ඩ් එක හොඳටම අඩු වෙනවා. මොකද කවුරුත් මේක ගන්න පෙළඹෙන්නේ නැහැ. ඇයි පොඩි ගාණක් තව වියදම් කරලා මේක ගන්න පුළුවන් නම් මොකටද මේක ගන්න? මේ වාහනේ පරණයි. අලුත් මොඩල් එකක්. ඒකේ සමහරට මොන හරි ඔප්ෂන්ස් වැඩි. ඒ නිසා මේකට කට්ටිය ගන්න මේ වගේ මොඩල් එක මේ කියන්නේ මේ මොඩල් එක ගන්න පෙළඹෙනවා පරණ එක මිලදී ගන්නවට වඩා. ලංකාව එහෙම එකක් වෙන්නේ නැහැ. මේක වටිනාකමින් ඉතා වැඩි. ඒ කියන්නේ මිල ඉතා අධිකයි. වටිනාකම නෙමෙයි. මිල ඉතා අධිකයි. ඒක ගොඩක් අයට එතනට යන්න බෑ. ඒ නිසා පරණ වාහනයකින් සතුටු වෙනවා. ඒක පරණ වාහනය ගනිද්දී ඒ වාහන අයිතිකාරයෝ කවදාවත් මිල අඩු කරන්නේ නැහැ. මොකද ඒකේ ඉල්ලුම තාම වැඩි. ඒ හින්දා මිල යම් මට්ටමකට ඉහළ යනවා ඇත්තටම. හැබැයි මේ ටැක්ස් අඩු කරොත් මේ මිල බහිනවා. පරණ වාහන මිල ගොඩක් බහිනවා. හැබැයි පරණ වාහන වල මිල ගොඩක් බහින්න නම් මේ අවශ්‍යතාවය සපුරවන්න ඕන. අයවැය හිගයක් නැති වුණා නම් අන්න කියන්නේ රජයේ වියදම් වල හිගයක් නැති වුණා නම් කියන්නේ රාජ්‍ය ආදායම වියදමට සමාන වුණා නම් බොන්ඩ් සිකුල්න සල්ලි හොයාගන්න රජයට අවශ්‍යතාවයක් කියන්නේ නැත්තම් එහෙනම් මේ ටැක්ස් අඩු කරයි. එහෙමනොත් කිසි ප්‍රශ්නයක් නැහැ. එහෙනම් වාහන වල මිල අඩු වෙනවා. නමුත් අද තියෙන තත්ත්වයේ අනුව එහෙම වෙන්න තියෙන ඉඩකඩ ඉතාම අඩුයි. හරි. ඒ නිසා ඔයගොල්ලෝ වාහනයක් මිලදී ගන්නදී ඒ ගැන පොඩ්ඩක් හිතන්න වෙනවා.